ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපි හම්බ කරලා සල්ලි අපි අයින් කරනවා ඉඩමක් ගන්න, රයිට්? හැබැයි ඉඩමක් ගන්නවා නම් අපිට ලොකු ගාණක් ඕනේ. එතකොට අපි දන්නවා ගොඩක් කල් අපි ගෙවන්න ඕනේ කියලා. ඇයි අපි හිතනවා ඉඩමක් ගත්තාම ඉඩමේ වැලියු එක ගණන් වැඩි වෙයි කියලා. ඒක කාලෙන් කාලට වැඩි වෙයි. ඔයා මොකක් කරන්න ඕනේ නෑ. හැබැයි ඔයා දන්නවද අද වෙනකොට ලෝකේ මිනිස්සු ගොඩක් කට්ටිය ඉන්වෙස්ට් කරනවා අපි කියන ඩිජිටල් කරන්සි වල, ක්‍රිප්ටෝ කරන්සි වල. ඇයි ඒ හේතුව? ඔයා ගෙදර නිකන් හිටියත් ඔයාට අනිවාර්යයෙන්ම තමන්ගේ කරන්සි එක උඩින් උඩට උඩින් උඩට නැත්නම් අපි කියන 6 6 රෑන්ක් වලට යනවා. ඉතින් ඒ නිසා උදාහරණයක් ගත්තොත් එහෙම නිකන් හිතන්න අපි ගත්තා කියලා බිට්කොයින්. බිට්කොයින් එක අද වෙන අවුරුදු 15ට එකේ ඉඳලා ලක්ෂ දක්වා ගිහින් තියෙනවා ඩොලර්ස්. ඒතර ඔයාට තියෙන හැකියාවක් ඩොලර් 100ක් ආයෝජනය කරලා ඉඩමක් අරන් දැම්මා වගේ දාලා තියන්න පුළුවන් නම් කාලෙත් එක්ක ඒ කරන්සි එක ගණන් වැඩි වෙනවා නම් ඔයාගේ ජීවිතේ ඔයා කරන හොඳම ආයෝජනය වෙන්න පුළුවන්. ඉතින් ඔයාට කැමති නම් ඩොලර් 100කින් පටන් ගන්න කතා කරන්න ලෝකෙ කොහේ හිටියත් නිවසේ ඉඳලා කරන්න පුළුවන් ව්‍යාපාර ක්‍රමයක් තමයි ක්‍රිප්ටෝ කරන්සි වල ආයෝජනය. හැබැයි මේක හැමෝටම කරන්න බෑ. බේසික් දැනගන්න ඕනේ. එන්න අපිට කතා කරන්න අපි ඔයාලට බේසික් කියලා දෙනවා. ඔයාලට පුළුවන් ගණන් බලලා ඔක්කොම කරලා මේක හොඳයි නම් විතරක් එතනින් එහාට ඒ සම්බන්ධව කරගෙන යන්න. ඉතින් අනිවාර්යයෙන්ම කතා කරන්න. හැබැයි ඔයාලට කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නෑ. අරන් දාන්න ඉඩමක් අරන් දැම්මා වගේ තමන්ගේ ආදායම ආයෝජනය වැඩි වෙන එක බලන්න පුළුවන්. ඉතින් ඩොලර් 100න් පටන් ගන්න පුළුවන්. ඔයාට ඕනේ කාලයක් ඕන විදියකට තියාගන්න පුළුවන්. ජයග්‍රාහී හෙට දවසක්.